ආයිබෝවන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි ස්විස් රෝල් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඒක හදන්නේ මම චොකලට් වලින්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඒක කොහොම මේ හදන විදිය ඔයගොල්ලෝ මෙතන කලින් හදලා ඇති, දැකලා ඇති. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියන්න හරිම ලේසි මේක. මේ කිසිම ඔයගොල්ලෝ සමහර හිතනවා මේක හරි අමාරු දෙයක් කියලා. ඇත්තට මේක අමාරු නෑ, හරිම ලේසි. ඉතින් ඔයගොල්ලන්ට මම හරි ලේසියෙන් කියලා දෙන්න මේක හදාගන්නේ කොහොමද කියලා. එතකොට මම පාවිච්චි කරන ඒවා කීපයක් තියෙනවා. මම ඒවත් ඔයාලට තේරුම් අරගෙන මම අද කියලා දෙන්න. ඉතින් අපි බලමු කොහොමද අපි ඉස්සෙල්ලා මේ බේස් එක හදාගන්නේ කියලා. ඉතින් මූලික වශයෙන් අපිට අවශ්‍ය වෙන බිත්තර 6ක්. ඒ බිත්තර 6න් මට මෙතන තියෙන බිත්තර 4ක් තියෙනවා. ඒ යෝක් එක බිත්තරෙම කහමදේ. ඊළඟට සම්පූර්ණ බිත්තර දෙකකුත් මේකේ තියෙනවා. ඊළඟට මෙතනට බැලුවොත් ඔයගලන්ට මෙතන තියෙන සුදු මද 4ක්. එක්කම මේ ගත්තාම අපිට අවශ්‍ය වෙන්නේ බිත්තර 6ක් මෙතනදී. ඉතින් ඇත්තටම ඔයගොල්ලෝට මම පොඩ්ඩක් හඳුන්වා දෙන්නම්. ඇයි අපි මේක වෙන් කරලා කරන්නේ කියලා. ඇත්තටම මේක මේ හදන බේස් එක අපිට ගොඩක් සොෆ්ට් වෙන්න ඕනේ. හේතුව අපිට මේක නවන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ කියන්නේ අපි රෝල් කරනව නේද? ඉතින් ඒකට තමයි. ඉතින් ඒක නිසා තමයි මේක හොඳට මේකේ ආයෙ කෙලියට එන්න හොඳට අපිට වෙන් වෙන් වශයෙන් ගහන්න ඕන. නැත්නම් ඔයගොල්ලෝ දන්නවා බටර් කේක් හදද්දි මේ ඔක්කොම දෙක එකට අපි මික්ස් කරනවා. ඒ කියන්නේ සම්පූර්ණ බිත්තරේ දාලා මම මෙතනදී වෙන් කරන්නේ අපි මොරන් එක හදා ගන්න ඕනේ මේ වයිට් එකෙන්. ඉතින් ඒක නිසා ඒ දෙක පස්සේ අපි මේක බිත්තර මේ යෝක් එකටත් මේ මොරන් එකත් දෙකකට අපි මේ ෆෝල්ඩ් කර ගන්නවා. ඉතින් මම ඒක ඔයගලන්ට එකෙන් එකට කියලා දෙන්නම්. ඉතින් ඒ ටික තමයි මෙතන තියෙන්නේ. ඊළඟට මෙතන තියෙනවා පාම් පිටි මෙතන තියෙනවා මෙතන ග්‍රෑම් 100ක්. ඊළඟට මෙතන තියෙනවා කොකෝ පවුඩර් ටේබල් ස්පූන් 2ක්. ඊළඟට සීනි. මේ සීනි ගත්තාම මේක හරිය තුනීම සීනි එක තමයි අරන් තියෙන්නේ. අපි කියන කාස්ට් සුගර් කියලා. මේ ඝන සීනියක් ගන්න එපා. අමාරුයි මේක මික්ස් කරගන්න. නමුත් නැත්තම් කමක් නැහැ. මෙතන තියෙනවා ග්‍රෑම් 250ක්. ඊළඟට අපිට අවශ්‍ය වෙන වැනිලා, ඒත් වැනිලා තියෙනවා. ඉතින් අපි එනම් මුලින්ම මම මේ දෙක එකට කවලම් කරලා මේක අපි shift කරගන්න ඕනේ. දෙක හොඳට හලා ගන්න ඕන. හලාගෙන අපි ඒක වෙනම තියා ගන්නවා. මම ඉස්සෙල්ලම මේක අපිට බීටර් එක අවශ්‍ය වුන නිසා මම ඉස්සෙල්ලා මේක පාවිච්චි මේ එග් යෝග් එක හදන්න කලින් මම මේක මොරන් එක හදා ගන්නවා එග් වයිට් එක. ඉතින් ඒක අපි ඉස්සෙල්ලම කරගමු. ඉතින් මම මේක මුලින්ම මේක හදාගෙන ඉන්නවා. ඉතින් ඔයගොල්ලන්ට පේන්නේ නැති මේක හොඳට ගහන්න ඕන. ගැහුවම පස්සේ මේක හොඳටම හැලෙන්නේ නැති වෙන, වැක්කිරෙන්නේ නැති වෙන තියා ගන්න ඕනේ. ඒකයි මම මේ විදිහට හොඳට කරන්නේ. ඉතින් මම හිතන මේ ප්‍රමාණය ඇති කියලා. ඔයගොල්ලන්ට පේන්නේ නැති මම පෙන්නන්න. මෙන්න මේ ගාන තමයි තියෙන්න ඕනේ. ඔයගොල්ලන්ට පේන්නේ නැති. මේ විදිහට වැක්කිරෙන්නේ නැති වෙන්න මෙන්න මේ ආකාරයෙන් තියවන හොඳටම ඇති. ඉතින් අපි මේක මේ විදිහට තියෙද්දි ඊළඟට මම බිත්තරේ කහමදේ මේ විදිහට මේකෙම අයිමත් හොදන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මම මේකෙම අයිමත් එක කරගන්නවා. ඉතින් මම වැනිලා ස්වල්පයක් මේකට එකතු කරනවා. පොඩ්ඩක් වෙන්න. ඒ කියන්නේ ටීස්පූන් එකක් හෝ දෙකක් වුණත් ප්‍රශ්නයක් නෑ. ඊට පස්සේ ඒ විදිහට මම මේකේ නැවත වතාවත් මේ ආකාරයෙන් මේක බීට් කරද්දි මම සීනි ටික ටිකෙන් ටික එකතු කරනවා මේකට. ඉතින් මේ විදිහට මේකත් හොඳට බීට් කරගන්න. ඉතින් මේ තියෙන්නේ මම මේ විදිහට මේ සොෆ්ට් එකට දැන් තියෙනවා. මේ ගාන හොඳටම ඇති. දැන් මේක මම නැවතුවා. දැන් මම මේ දෙක එකට සුදු මදයත් කහ මදයත් මම එකට එකතු කරන්න හදනවා. ඉතින් දැන් මම මේකට කරන්නේ මගේ මේ සුදු මදේ බිත්තර සුදු මදේ මේකට එකතු කරනවා. ඒකල මේ විදිහට හොඳට ෆෝල්ඩ් කරනවා. මේ ආකාරයෙන් හොඳට ෆෝල්ඩ් කරගන්න පුළුවන්. ඇත්තට මම මේක මහා පරිමාණින් කරනකොට මම අතිනුයි කරන්නේ. අතින් කරන තරම තමයි මේක පහසු. නමුත් මේ වගේ පොඩි දෙයක් නිසා මම මේ විදියට මේ ආකාරයෙන් ෆෝල්ඩ් කරනවා. ඒ කරන ගමන් දැන් මම මේ හලාගත්ත පිටි මේ කොකෝ ෆ්ලයි එකයි දෙකකට මම මේකට එකතු කරනවා. ඒකත් එක්ක මේක හොඳට ෆෝල්ඩ් කරගන්න.
මේක ටිකෙන් ටික එකතු කරන්න. නැත්නම් එක පාට දැම්මොත් මේක බහින්න පුළුවන්. ඒක නිසා ඉතින් මම දැන් මේක හොඳට මේ ආකාරයෙන් මම මේ වගේ ෆෝල් කරද්දී මතක තියාගන්න දැන් oven එක ප්‍රීහීට් එකේ තියෙන්න ඕනේ අංශක 180ත් 170ත් අතරේ. දැන් හොඳට රත් වෙලා තියෙන්න ඕනේ. ඒකෙදි විනාඩි 10යි මේක අපි oven එකට දාගන්නේ. හේතුව මේක උනට කර කරන්නේ නැහැ. එතකොට අපිට මේක නම් මේ රෝල් කරගන්න බැරි යනවා. ඒත් එක්කම මේ වගේම මේකේ ට්‍රේ එකත් බේකින් ට්‍රේ එකත් මේ වෙලාවේ ලෑස්ති කරලා තියෙන්න ඕනේ. මම මේක වීඩියෝ කරන්න කලින් මම මේ ඔක්කොම ලෑස්ති කරගත්තා. ඔයගොල්ලොත් මතක තියාගන්න පළවෙනි එක තමයි oven එක, දෙවෙනි එක තමයි ට්‍රේ එක. ඔක්කොම ලෑස්ති කරගන්න. මේ ඔක්කොම ලෑස්ති කරන් ඉඳන් තමයි මේ වැඩේ කරන්න ඕනේ. නැත්තම් වෙන්නේ මේක තියලා පැත්තක යනකොට මේක බහින්න ගන්නවා. ඒක නිසා මේක මේ වගේ රෙඩි වුණ ගමන්ම අපි ට්‍රේ එකට දා ගන්න ඕනේ. දාපු ගමන් oven එකට විනාඩි 10යි දාන්නේ. දාපු ගමන් මේ ගන්න ඕනේ. කර කරන්න එපා. කර කරොත් මේ අපිට රෝල් කරගන්න බැරි වෙයි බේස් එක. එහෙම වුණොත් වෙන්නේ කැඩලා යනවා. ඉතින් මම හිතන්නේ මේක වල පේනවා ඇති. දැන් මේක හොඳට කලවම් වෙලා තියෙන්නේ. විශේෂයෙන් මේ පතුල හොඳට බලන්න. right. දැන් මම මගේ මේ පාස්කිට් පේපර් එකක් දාලා තියෙන හොඳට ස්ප්‍රේ කරලා තියාගන්න තෙල් ගාලා. ඉතින් දැන් මම මේ විදිහට මෙන්න මේ ආකාරයෙන් මේක දාගන්න. මේක පුළුවන් තරම් තුනී වෙලා තියෙන්න ඕනේ. මම ඒකයි මේ හැම පැත්තටම දාන්නේ ලේසි නිසා. ඉතින් මේ ඔක්කොම දාලා මම ගාන තුනී කරගත්තා. ඊට පස්සේ පොඩ්ඩක් මම මේ වගේ පොඩි තට්ටුවක් දානවා. ඒක ඇතුළේ අර එයා ගතිය හුලම් බිබුළු තියෙනවා නම් ඒව ගැලවිලා ගිහිල්ලා ගානට මේක සෙට් වෙන්න ඕන නිසා. දැන් ඔයගොල්ලෝ පේනවා ඇති. හරි සමාන්තර තියෙනවා. දැන් මම මේක oven එකට දානවා. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා දෙනවා දැන් මේකට මේ ස්විස් රෝල් එකට මැදට දාගන්න ෆිලින් එක. මේ ෆිලින් එක ඇත්තට මම අද කරන්නේ මේකට මම whipped cream එකතු කරනවා. කියන්නේ අපි thick cream කියනවා, whipped cream කියනවා, double cream කියනවා. මේ ඔක්කොම හදන්නේ මේක අපි එකම ඝනත්වය තියෙන ක්‍රීම් එකක් තියෙනවා. ඉතින් ඒක අපි හොඳට බීට් කරන් පස්සේ ඒක ඝනත්වය තියෙනවා. ඒ කියන්නේ හොඳට සෙට් වෙනවා. ඒක මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ඒකට මම එකතු කරනවා පාට ගන්න කොකෝ ෆ්ලාර් ටිකක්. කොකෝ ෆ්ලාරි ඊළඟට මම සීනි ස්වල්පයක් සහ වැනිලා ස්වල්පයක් එකතු කරලා තමයි මම මේ මැද ෆිලින් එක හදාගන්නේ. එතකොට ඉතාමත් රසයි. හැබැයි ඒක රස්නේ වෙලාවකදී ඉක්මනින්ම දී වෙන්නත් බැරි කමක් නැහැ. නමුත් ශ්‍රී ලංකාව වගේ රට උෂ්ණ රටක ඔයගොල්ලෝ ඉන්නව නම් ඒකට ඔයගොල්ලන්ට වඩාත් සුදුසුයි බටර් අයිසින් එකක් පාවිච්චි කරන එක. ඉතින් ඒක නිසා ඒ වගේ එකක් හදාගත්තොත් ඔයගොල්ලන්ට ඒ ෆිලින් එකට ලේසි වෙනවා. නමුත් ඒක ඔයගොල්ලෝ දන්නවද සමහරලාට අපි ඔයගොල්ලෝ කාලෙත් ඉතින් ඒක ඒ නිසා මම අද හදන්නේ ඔයගොල්ලන්ට අන්න මේ whipped cream එක දාලා හදාගන්න ෆිලින් එක තමයි. ඉතින් ඒක ඔයගොල්ලන්ට ඒකට ඇතුළේ තවත් දේවල් එකතු කරන්න පුළුවන්. චෙරි වගේ දේවල් ඇතුළට එකතු කරන්න පුළුවන්. ඉතින් ආකාරයක විවිධ හදාගන්න පුළුවන්. ඉතින් අපි මම ඉස්සෙල්ලා දැන් ඔයාලට කියලා දෙන්නේ ෆිලින් එකත් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපි බලමු කොහොමද තත්ති කියලා. ඒක ඇත්තටම හොඳට තියෙනවා. මම මේ අත තියලා බලන්න එකයි මේක ඔව් මේක සොෆ්ට් එකට තියෙනවා. ඉතින් මම මේක දැන් එළියට ගන්නවා. ඉතින් මේ පේනවද මම මේ තියලා බලන්න එකයි මේ සොෆ්ට් එකට මේක බවුන්ස් බෑක් කරනවා නම් හරි. මේ සොෆ්ට් එකට තියෙනවා. මේක දැන් ඉතින් පැයක් විතර මේක හොඳට කූල් වෙන්න තියෙන්න ඕන. හේතුව මේක නැත්තම් අපිට බැරි වෙනවා මේක ෆිලින් මේ හදාගන්න. මේක හොඳට කූල් වෙන්න තියෙන්න ඕන. මේක ගොඩක් වෙලාවට පැයක් වගේ ෆ්‍රිජ් එකේ තියුණොත් වඩාත් හොඳයි. ඉතින් මේ තමයි මම ඔයාලට කියපු අර thick cream එක. ඉතින් මම බලන්න හොඳට thick එකට මේ තියෙනවා. ඒකට මම පොඩ්ඩක් වැනිලා ටීස්පූන් එකක් විතර ප්‍රමාණයක් මම දානවා මේකට. ගොඩකුත් නෙවෙයි. ඒ දාලා ඊළඟට මම කොකෝ පවුඩර් ටිකක් දානවා මේක ටේබල් ස්පූන් එකක් විතර ප්‍රමාණය. ඊළඟට මේක මම කවලම් කරන ගමන් මගේ ළඟ සීනි තියෙනවා. සීනි ටේබල් ස්පූන් දෙකක් ප්‍රමාණයක මම මේ විදිහට දානවා. ඉතින් ඔයගොල්ලෝ පේන ඇති මේක හොඳට soft මේ high වෙලා තියෙන set වෙලා මෙන්න මේ විදිහට තියෙන වැටුණත් වැටෙන්නේ නැති විදිහට දැන් මේක set වෙලා තියෙන්නේ මේක හරි. දැන් මම මේකෙන් අරගෙන තමයි මම මේක ෆිලින් එක කරන්නේ මේ ස්විස් රෝල් එකේ. ඉතින් මම මේ ෆිලින් එක දැන් දාන්න හදන්නේ.
මේක පුළුවන් තරම් දැන් මේක හොඳට මේ සීතල වෙලා තියෙන්නේ බේස් එක. ඒක නිසා මේක හොඳට මේ වගේ අතුරව ගන්න හොඳටින්. ඉතින් මේක මෙන්න මේ ෆිලින් එක දාද්දි පුළුවන් තරම් තුනියට දාන තරමට හොඳයි. ඊට පස්සේ මේ එන්ඩ් එකට දාන්න එපා. හේතුව අපි මෙතන රෝල් වල එනකොට මේකේ තියෙන අවසාන ටික මෙතනට එකතු වෙනවා. ඉතින් ඒකයි නැත්තම් මම මෙතනටම දානවා. මේ අයින දිගටම දැන් මේකයි මේ වටේටම මේ අයින විතරක් තියන්න ගාවන්න නැතුව. එතකොට මොකද මම මෙතන රෝල් කරන්න පටන් ගත්තන් පස්සේ මේකේ තියෙන වැඩිපුර ප්‍රමාණය අවසානට එන්න පුළුවන්. ඉතින් මේකෙදි වැදගත්ම වෙන්න ඕන තමයි මේක තුනියට දාන්න ගොඩාක් ගණනට දාගන්නත් එපා. මේක දාන්න කලින් ඔයාලට මට මතක් කරන්න තුන මේකෙදි හැම වෙලාවෙම මෙතන මේක සෙපරේට්ව තියාගන්න මතක තියාගන්න මේක ඇරලා කළා වෙනම තියාගන්න ඕනේ. හේතුව නැත්තම් වෙන්නේ මෙවාලා මේක රෝල් කරද්දි මේකේ ඇවිල්ලා තිබුණොත් මේ පාස්කින් පේපර් එකේ ඇවිල්ලා තිබුණොත් අමාරු වෙයි රෝල් කරගන්න. ඉතින් ඒක නිසා මේ දෙක අතරේ හොඳට උස්සලා බලන්න මේක දෙක ඇලෙන්නේ නැති වෙන තියාගන්න ඕන නිසා. ඉතින් අපි මුලින්ම කරන්න ඕනේ මේ විදියට මේ ආකාරයෙන් මේ කොලෙත් එක්කම මේ විදිහට නවා ගන්න ඕනේ. ඒ නවා ගatti මතක තියාගන්න මෙතනට කොලෙත් එක තියලා මෙතනින් පොඩ්ඩක් නවලා අල්ලගෙන ඉන්න ටිකක් මොහොතක්. ඊට පස්සේ තමයි පටන් ගන්න ඕනේ. නැත්තම් මුලින්ම නවන්න ගිහිල්ලා මේක කැඩලා යන්න පුළුවන්. ඒ කරලා ඊට පස්සේ මෙතනින් උස්සලා අයි නැවත වතාවක් මේ විදිහට අපි රෝල් කරන්න ඕනේ. ඒ කරන ගමන් පොඩ්ඩක් අතින් සපෝට් එක දෙන්න ඕනේ මෙයාට. මේ විදිහට මේක රෝල් වෙලා යන්න. ඉතින් මේ විදිහට හොඳට රෝල් කරගත්තා. ඒ රෝල් කරලා මේක මෙතන මේ වගේ තද කරලා හොඳට මේ වගේ තියලාද ඒ කියන්නේ ඕන්ට වඩා ප්‍රෙස් කරන්නත් එපා. මේ තියලා මම නැවත වතාවක් මේක ෆ්‍රිජ් එකේ තියෙනවා. පැයක් පමණ මේක හොඳට සෙට් වෙන්න. ඊට පස්සේ මම මේක ඇරලා බලන්නම්. ඊට පස්සේ අපි මේකට හොඳ මේ පොඩි වටේ මම පොඩි ගානිෂ් එකකුත් කරගන්න හිතන් ඉන්නේ. ඒක නිසා මම මේක දැන් මේ විදිහට ෆ්‍රිජ් එකේ දානවා. මේක සම්පූර්ණයෙන්ම මේ ආකාරයට හොඳට උතලා. ඉතින් මම දැන් මේ ට්‍රේ එකට දාගත්තා. දැන් මම මේකෙදි මේක උඩත් මම පොඩි ගානිෂ් එකක් කරන්න හදන්නේ. ඒ කියන්නේ විප් ක්‍රීම් වලින්මම මේක උඩින් මම මේක ෆිලින් එකක් දාලා ලස්සනට වටේ හරිගස්සහන්නේ. මම හරිගස්සලම ඔයගලන්ට කෑලි කපලම ලස්සන මම පෙන්නන්නම් කොහොමද මේක මේ ගානිෂ් කරගන්නේ කියලා. ඉතින් ඔයගලන්ට පේන්නේ නැති මම මේ දැන් ගානිෂ් කරලා තියාගත්තේ. මේක හරි සිම්පල් ගානිෂයක්. ඉතින් මේක උඩින් මම විප් ක්‍රීම් එක තමයි ගාලා තියෙන්නේ. ඉතින් මේ විදිහට කෑලි කපලා ඔයගලන්ට මේ සර්ව් කරන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට පේන්නේ නැති මේ රවුම ලස්සනට තියෙනවා. ඒ වගේම උඩින් මම චෙරි මේ තියලා තියෙන්නේ. ඉතින් ඔයගලන්ට කැමති එකක් උඩින් තියාගන්න පුළුවන් ලස්සනට. ඉතින් මේ කෑලි කපලා තියෙන ඔයගලන්ට පේනවා. ඉතින් මෙතන බෙන් කළා. ඉතින් ඒ වගේ තමයි මේ දෙපැත්තම ඉස්සරහට කපලා මම තිබ්බා. ඉතින් ඔයගලත් මේ විදිහට හදලා බලන්න. ඉතින් හරිම ලේසි මේ වෙච්චර අමාරු දේවල් නේ ඔයගලත් හදන්න. ඉතින් උඩට මේවා දාන්න නැත්නම් ඒක ප්‍රශ්නයක් නෑ. වන් නිකන් හදන්න පුළුවන්. ඉතින් කැමති විදිහට පහසු විදිහට හදන්න. ඉතින් ඔන්න අද ඔයගොල්ලෝ දැක්ක කොහොමද මේ චොකලට් ස්විස් රෝල් එක හදාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලොත් මේක හදන්න. හරිම ලේසි. මම කලින් කිව්වා වගේම මම පෙන්නලා ඇති පැහැදිලි කරලා. ඉතින් මෙහෙම සාමාන්‍ය මේ වගේ පොඩි වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට A to Z උගන්නන්න හරි අමාරුයි. නමුත් කාලේ ගන්න මම දන්නවා ඔයගොල්ලෝ ඩේටා කපාගෙන මේව බලන්නේ. නමුත් ඔයගොල්ලන්ට මම පුළුවන් උපරිමයෙන්ම ඔයගොල්ලන්ට උගන්වන්න ඇති පහසු වෙන විදිහට තේරෙන විදිහට. ඉතින් ඔයගොල්ලෝ හදන්න. සමහරලාට මුලින් ප්‍රථම වතාවට හදන කෙනෙක් නම් මුලින්ම වරදින්න පුළුවන්. නමුත් අත්හරින්න එපා. දෙවෙනි වතාවට හදන්න. මොකද සුපුවේදීන් හැට අපි හදද්දී අපි ඉක්මනට හදනවා. අපි බොහෝ දේවල් අද දවසකට හදනවා. ඉතින් හදද්දී අපි අර ඇඟේ තියෙනවා. නමුත් ඔයගොල්ලෝ අලුතෙන් ආසයි මේව හදන්න පුරුදු වෙන්න කැමති කෙනෙක් ඉන්නවා ඉස්සෙල්ලා. ඒකෙදි හදද්දී පළවෙනි පාර වරදින්න පුළුවන්, පළවෙනි සාර්ථක වෙන්න පුළුවන්. නමුත් අසාර්ථක වෙච්ච කෙනෙක් කවදාවත් අත්හරින්න එපා. දෙවෙනි වතාවට හදලා බලන්න. හරි ලේසි. කාලය අරගෙන මේක කරන්න.
කරලා මොන හරි ගැටලුවක් තියෙනවා නම් සුපුරුදු පරිදි අපේ මට කමෙන්ට් එකක් දාන්න මේ Facebook page එකට දාන්න පුළුවන් travel with chef. නැත්නම් අනිත් විදියට තමයි ඔයගොල්ලන්ට YouTube එකේ කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ යමක් අධිගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනිම අලුත් වීඩියෝ එකක් හමුනතුරු අදට මම ගිහින් එන්නම්. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.